සිංහ ගෘහභාණ්ඩ අපේම දෑතින් සිංහ අපේ දෑතින් අපේ රටට ජපානයේ දෙදින නිල සංචාරය අවසන් කරමින් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා අද අලුයම පිලිපීනයේ මැනිලා අගනුවර වෙත පැමිණියා. ඔහු පිලිපීන ජනාධිපති කනිෂ්ඨ ෆර්ඩිනන් මාකෝස් මහතා හමු වුණේ මැනිලා නුවර පිහිටි මලකනං ජනාධිපති මන්දිරයේදී. නායක දෙපළ අතර සුහද කතාබහකින් අනතුරුව ද්විපාක්ෂික සාකච්ඡා ආරම්භ කෙරුණා. එහිදී වැඩි අවධානයක් යොමු ඇත්තේ පිලිපීනය සහ ශ්‍රී ලංකාව අතර අතීතයේ සිට පවතින ද්විපාක්ෂික සම්බන්ධතා නව ප්‍රවේශයන් ඔස්සේ තවදුරටත් ශක්තිමත් කර ගැනීම පිළිබඳවයි. ආසියානු කලාපීය සහයෝගිතාව වර්ධනය කර ගනිමින් දෙරට අතර පවතින දිගුකාලීන මිත්‍රත්වය ඉදිරියට ගෙන යාමට කටයුතු කරන බව රනිල් වික්‍රමසිංහ මහතා මෙහිදී පිලිපීන ජනාධිපතිවරයාට ප්‍රකාශ කර තිබෙනවා. අනතුරුව දෙරටේ ජනාධිපතිවරුන් ආසියානු සංවර්ධන බැංකුවේ අධිපතිවරුන්ගේ හමුවට එක් වුණා. This function should have been in Sri Lanka somewhere in 2008. මෙම උත්සවය ශ්‍රී ලංකාවේ පැවැත්වීමට නියමිතව තිබූ එකක්. 2018 වසරේදී මා අග්‍රාමාත්‍යවරයා ලෙස සිටි අවධියේ මෙම රැස්වීම කොළඹදී පැවැත්වීමට අප එකඟ වුණා. නමුත් සිදුවීම් කිහිපයක් ඊට බලපානු ලැබුවා. පළමුව කොවිඩ් වසංගතය. පසු රට තුළ පැන නැගුණු තත්ත්වයන් සහ ස්ථාවර භාවය හේතුවෙන් මෙම රැස්වීම සඳහා සත්කාරකත්වයේ දැක්වීමට අපිට නොහැකි වුණා. මෙහිදී මම පිලිපීන ජනපති මාකෝස්ට පළමුව සූදි කරන්න කැමැති. කෙටි කාලයක් තුළ මෙහි වගකීම බහර ගනිමින් කටයුතු කිරීම සම්බන්ධව. At a very short notice. Thank you. ඉන් අනතුරුව ආසියානු සංවර්ධන බැංකුවේ අධිපතිවරුන්ගේ 55 වන සමුළුව ආරම්භ වුණා. එහි මුලසුන දැරුවේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතායි. The supply chain shocks created by the COVID pandemic. කොවිඩ් වසංගතයෙන් මතු වූ සැපියුම් දාමේ කම්පනයන් සහ යුක්‍රේන යුද්ධය හේතුවෙන් ආහාර ඉන්ධන සහ පොහොර ප්‍රදාන කොටගත් ගෝලීය වෙළඳ භාණ්ඩ මිල සීග්‍රයෙන් ඉහළ යාම දක්නට ලැබුණා. ආහාර සහ ඉන්ධන මිල ඉහළ යාම මධ්‍යම පන්තියේ වර්ධනය විදහැලීමට හේතු වූ අතර එහි ප්‍රතිඵලයක් වශයෙන් ඉන්දීය සාගර කලාපයේ අවදානම් කාණ්ඩයේ ජනතාව අතර අනාරක්ෂිත භාවය තවදුරටත් ඉහළ ගියා. මෙම කම්පනයන්ගේ ප්‍රතිඵලයක් ලෙස නැගී එන වෙළඳපොළ තුළ ස්වෛරීත්ව බැඳුම් කර පීඩනයට ලක් වුණා. එහිදී නැගෙනහිර ආසියාවේ මෙන්ම දකුණු ආසියාවේ වර්ධන ඉලක්කයන් නැවත සංශෝධනය කෙරුණා. එම තත්ත්වයට නිසි ප්‍රතිචාර දැක්වීමට නොහැකි වූ අතර විදේශ ණය බැඳුම් කරවල අවදානම් බව ඉහළ යාමේ පීඩනය සියලු ආර්ථිකයන්හි වර්ධනය සහ මුල්‍ය ස්ථාවර භාවය අඩාල කිරීමට හේතු වුණා. පෙර පැවති ආර්ථික අවදානම් භාවය සහිත ශ්‍රී ලංකාව ඇතුළු රටවල් මෙමගින් වැඩිම බලපෑමට ලක්ව තිබෙනවා. මේ නිසා ණය හිමියන් සහ ණයගැති රටවල් සමාන ආකාරයෙන් ඒකාබද්ධ ප්‍රයත්නයක් දැරීම ආර්ථික සහ මූල්‍ය ස්ථාවර භාවය කලාපය පුරා මෙන්ම ලෝ පුරා තහවුරු කිරීමට හේතු වේවි. ගෝලීය අර්බුදයන් ශ්‍රී ලංකා විසින් ඇතිකරගත් ආර්ථික අර්බුදය තවදුරටත් උස්සන්න කිරීමට හේතු වුණා. එය දේශපාලන පිපිරීමක් දක්වා ඉහළ යාම රජය වෙනස් කිරීමටද හේතු වී තිබෙනවා. අද අප ආර්ථිකය ස්ථාවර කරමින් සිටින අතර බොහොමයක් වටවල් සහ පාර්ශ්වකරුවන් අප මේ අර්බුදය විසඳන ආකාරය ගැන දැඩි අවධානයෙන් පසු වෙන්නේ. මෙම අර්බුදයට විසඳුමක් සෙවීමේදී අප සියලු පාර්ශ්වකරුවන් සමග කටයුතු කරන ආකාරය කෙරෙහි ඔවුන්ගේ අවධානය යොමු වෙන්නේ. ශ්‍රී ලංකාවේ වර්තමාන ආර්ථික අර්බුදයට දේශීය මෙන්ම බාහිර කම්පනයන්ද බලපා ඇති බව අප දන්නා කරුණක්. ඒ අනුව අර්බුදයට විසඳුමක් සඳහා දේශීය ප්‍රයත්නයක් මෙන්ම බාහිර පාර්ශ්වකරුවන්ගේ සහාය අවශ්‍ය වෙනවා. මෙම ආර්ථික පීඩනයේ හමුවේ ණය තිරසන භාවය ස්ථාපිත කිරීම සඳහා ශ්‍රී ලංකාව වැදගත් මූල්‍ය පියවර රැසක් ගෙන තිබෙනවා. ශ්‍රී ලංකාවේ ණය හිමියන් සහ සියලු පාර්ශ්වකරුවන් අපේ ණය තිරසන භාවය තහවුරු කරමින් රට නැවතත් පරිපූර්ණ සහ වර්ධනීය මාවතකට අවතීර්ණ කිරීමට සහාය වනු ඇති බව අපේ බලාපොරොත්තුව සහ අපේක්ෂාවයි. The path of inclusive and sustainable economic growth. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න. පාට කණ්ණාඩි වෙනුවට S